ගෙදරම තිබුණේ පුදුමනේ ශබ්දතාවයක්. බිත්තියේ තිබුණු පරණ ඔරලෝසුවේ කප්පර කටුව ටික් ටික් ගාලා යන සද්දය ඇරෙන්න වෙන කිසිම සද්දයක් ඇහුනේ නැහැ. මම හිටියේ සාරේ ජනේලේ ගාව. ජනේලේ විතරේ එළිය බැලුවම පේන්නේ ගස්වල අතුවස්සේ රිංගලායින හඳ එළිය විතරයි. අද පොය දවසක් නොවුනත් හඳ එළිය හරිම දීප්තිමත්. ඒත් ඒ එළියට වඩා මගේ හිත ඇතුලේ තිබුණේ අමුතුම අඳුරක්. නෑ අඳුරක් නෙවෙයි. ඒක නිකන් පැහැදිලි කරන්න බැරි ගින්නක් වගේ හැඟීමක්. දුව නෙතුමි එයා ගෙදර නෑ. ඔෆිස් එකේ වැඩකට දවස් 2කට නුවර ගිහින්. ගෙදර හිටියේ මමයි මගේ පෑන කසනේ විතරයි. කසන් එයා තාම කාමරේ. මම දන්නවා එයා නිදි නෑ කියලා. දොරට යටි ලයිට් එළිය එළියට විසිරලා තියෙනවා මම දැක්කා. මගේ ඇඟට දාගෙන හිටපු සිල්ක් නයිටි එකේ පටි දෙක මම ආයෙමත් සැරයක් හදාගත්තා. මේ රෙද්ද හරිම නිස්සනසලයි. ඒක මගේ ඇඟේ හැඩයටම ඇලිලා තිබුණේ. මම දන්නවා මම දැන් වයසින් ටිකක් මුහුකුරා ගියත් තාමත් මගේ ඇඟේ ඒ පරණ හැඩය ඒ ලස්සන තාමත් ඉතුරු වෙලා තියෙනවා කියලා. සමහර වෙලාවට මට හිතෙනවා නෙතුමිට වඩා මම තාමත් ලස්සනයි කියලා. ඒක අහංකාරකමක් නෙවෙයි. ඒක ගෑණියෙක් විදියට මට මගේ ගැනීම තියෙන විශ්වාසය. මම හෙමින් සැරේ කුස්සිය පැත්තට ගියා. වතුර වීදුරුව පොන්න ඕන වුණා. පිච්චිගේ වතුර බෝතලේ අතට ගත්තම ඒකේ සීතල මගේ අත දිගේ මුළු ඇඟටම පැතිරිලා ගියා. ඒත් ඒ සීතලට බැරි වුණා මගේ හිත ඇතුලේ ඇවිදින ගින්න නිවන්න. මට මතක් වුණේ කසන්න. එයාගේ උස මහත දේහය. එයාගේ ගැඹුරු කටහඬ. මම දන්නවා මේක වැරදි. මේක මහා පාපයක්. ඒත් අවුරුදු ගානක් තිස්සේ තනි වෙලා පිරිමි පහසක් නැතුව වේලි හිටපු මගේ හිතට දැන් වාරණ දාන්න අමාරුයි. මගේ මහත්තයා නැති වෙලා අවුරුදු 7ක්. ඒ අවුරුදු 7ම මම හිටියේ හිත හිර කරගෙන. ඒත් අද මට හිතුණා ඒ හිර කිරීම ඉහළ දාන්න. අම්මා ඇයි තාම හැරලාද? එකපාරට මැහුණු ඒ කටහඬට මම ගැසිලා ගියා. මම හැරිලා බලද්දි කසන් කුස්සියේ දොරකඩ හිටගෙන ඉන්නවා. එයා උඩට ඇඳුමක් ඇඳලා හිටියේ නෑ. පහළට කොට කලිසමක් විතරයි ඇඳලා හිටියේ. එයාගේ පපුවේ තියෙන මයිල් ගස් ටික දිහා මගේ ඇස් නිකම්ම ඇදිලා ගියා. එයාගේ අත්වල තියෙන නහර ඉලිප්පිලා පේනවා. තරුණ ජවයේ ඒක තමයි මට නැතිලා තිබුණේ. ඒත් දැන් ඒක මගේ ඉස්සරහා. පුතා නෑ මට 30ක් ආවා. ඒකයි වතුර ටිකක් බොන්න ආවේ. පුතා නිදාගත්තේ නැත? මම හැවි මගේ කටහඬේ තිබුණ වේවුලීම හංග ගන්න උත්සාහ කරන ගමන් මම හිතාමතාම මගේ අතේ තිබුණ වතුර වීදුරුව තොලවලට තියලා හෙමින් උබලා පිව්වා. වතුර බින්දුව මගේ තොලායනෙන් පේරිලා බෙල්ල දිගේ පහළට මගේ පපුව මැදට ගලාගෙන ගියා. කසුන්ගේ ඒ වතුර බින්දුව දිගේ පහළට යනවා මම දැක්කා. එයාගේ බැල්ම ඒක නිකන් සාමාන්‍ය බැල්මක් නෙවෙයි. ඒකේ තිබුණ ආශාවක්. මම දැක්කා එයා කෙනකිරිනවා. මට නිින්ද යන්නේ නෑ අම්මේ. නෙතුමිත් නෑනේ පාළුයි වගේ. කසන් කිව්වේ බිම බලාගෙන. එයා කුස්සිය ඇතුලට අඩියක් තිබ්බා. "ඔව් ගෙදරම හරි පාළුයි තමයි." මම කිව්වේ ටිකක් හෙමින්. මම ෆ්‍රිජ් එකට හේතු වුණා. මගේ නයිටි එකේ වාටි ටිකක් උඩට ඉස්සිලා මගේ කකුල් දෙක එළියට පේනවා. මම දන්නවා කසුන් ඒව දිහා බලාගෙන ඉන්නේ කියලා. ඉතින් පාළුව මකන්න මොනවද කරන්නේ? මම ඇහුව හරිම අහිංසක විදියට වගේ. ඒත් ඒ වචනවල යටි අර්ථයක් තිබුණා. කසන් මගේ දිහා කෙලින්ම බැලුවා. එයාගේ ඇස්වල තිබුණේ අවිනිශ්චිත බවක්. මම දන්නේ නෑ අම්මේ. ටීවී එකවත් බලන්න බැලුවේ. ටීවී බලලා මේ පාළුව යවන්න බෑ පුතා. මම හෙමින් එයාගේ ළඟට ගියා. දැන් අපි දෙන්න අතර අඩියක්වත් පරතරයක් නෑ. එයාගේ එනත අඩිය ගඳට මම ආසයි. ඒක පිරිණි ගඳක්. මගේ සෙන්සුවද එයාට දැනෙනවා ඇති. මම රැට නිදා ගන්න කලින් ගාන ලා රෝස මයසුවද තියෙන ක්‍රීම් එකේ සුවඳ මුළු කුස්සියම පැතිරලා තිබුණේ. අම්මා මේක කසන් වචන කල්ප ගන්න බැරුව වගේ හිටියා. එයා පස්සට යන්න හැදුවේ නෑ. ඒක මට ලොකු හයියක් වුණා. "ඇයි පුතා බයද?" මම එයාගේ මූණ දිහා බලාගෙන ඇහුවා. මගේ හිත ඇතුලේ බෙර සද්දයක් වගේ හෘද ස්පන්දනය වැඩි වෙලා.
නැතුමි නෑ කියලා ඔයාට දුකයිද? නැත්නම් ඔයාට වෙන දෙයකට ඕනකමක් තියෙනවද? කසුන්ගේ මගේ ඇස් එක්ක ගැටුණා. අම්මා මොනවද මේ කියන්නේ? එයාගේ කටහඬේ තිබුණේ ප්‍රතික්ෂේප කිරීමක් නෙවෙයි, පුදුමයක්. මම දන්නවා කසු. ඔයා මගේ දිහා බලන විදිහ මම දැකලා තියෙනවා. නැතුමි නැති වෙලාවට ඔයා හොරෙන් මගේ දිහා බලනවා. මම අනන්තවත් දැකලා තියෙනවා. බොරු කියන්න එපා. මම එයාගේ පපෝඩි මගේ අත තිබ්බා. එයාගේ හිත වේගයෙන් ගැහෙනවා. මගේ අතට දැනුණා. මගේ අතේ ඇඟිලි තුඩු එයාගේ පපුවේ මයිල් අතරින් යද්දි කසුන්ගේ ඇස් පිය වුණා. මේක වැරදි යම්මි. එයා මිමිනුවා. ඒත් එයා මගේ අත අහකට ගත්තේ නෑ. වැරදි දේ තමයි පුතා ගොඩාක් වෙලාවට රස. මම එයාගේ කනට ලං වෙලා රහසින් වගේ කිව්වා. මගේ හුස්ම එයාගේ කන ළඟ වැදෙද්දි එයාගේ ඇඟේ රෝම කූප කෙලින් වුණා කියලා මට දැනුණා. අනිත කවුද දැනගන්නේ? මේ ගෙදර පිටි 4 ඇරෙන්න වෙන කවුරුත් මේව දකින්නේ නෑනේ. මම තවත් ටිකක් එයාට ලං වුණා. මගේ ඇඟ එයාගේ ඇඟේ ගෑවි නොගෑවි තිබුණේ. මගේ පපුව එයාගේ පපුවේ වැදෙද්දි මට දැනුනේ මහා ලොකු සැනසීමක්. අවුරුදු ගානක් තිස්සේ මම හැව්වේ මේ උණුසුම, මේ තද පිරිණි. කසන් එයාගේ අත් දෙක ඔසවලා මගේ ඉනවටේ යවුවා. එයාගේ අත්වල තිබුණු රළු බව මගේ ලිස්සන්සුරු නයිට් එක උඩින් දැනුනම මගේ මුළු ඇඳම හිරිවැටිලා ගියා. අම්මා මාව පිස්සු වට්ටනවා. එයා මගේ බෙල්ලස්සට මූණ ඔබාගෙන කිව්වා, ඉතින් පිස්සු හැදෙන්න ඉඩ දෙන්න පුතා. මොකටද පාලනය කරගන්නේ? මම එයාගේ කොණ්ඩේ අතරට මගේ ඇඟිලි යවලා හෙමින් පිරිමැද්දා. අද රැයට මම ඔයාගේ නැන්දම්ම නෙවි. මම නිකම්ම ගැහණියක් විතරයි. ඔයාට ඕනම දෙයක් කරන්න පුළුවන් ගැහණියක්. ඒ වචන ටික කසන්ගේ ඉවසීමේ සීමාව කඩලා දැම්ම වගේ වුණා. එයා එක පාටම මාව තද කරලා පතා ගත්තා. එයාගේ හුස්ම වේගවත් වුණා. එයා මාව උස්සලා කුස්සියේ තිබුණු මේසේ උඩින් තිබ්බා. මගේ කකුල් දෙක එයාගේ ඉනවටේ පැටළුනේ ඉබේටමයි. කුස්සියේ ජනේලයෙන් වැටුණ හඳ එළිය අපි දෙන්නගේ ඇඟවල උඩට වැටිලා අමුතුම රටාම යවුවා. එළියේ රැහැයෝ කෑ ගහන සද්ද අපේ හුස්ම ගන්න සද්දෙට යටපත් වුණා. මට ඕන, මට අම්මව ඕන. කසුන්ගේ කටහඬ ගොරෝසු වෙලා තිබුණා. එයාගේ රැවුල් කොට මගේ හැමේ ඇතිරෙද්දි මට දැනුනේ කියා ගන්න බැරි තරම් සැපක්. ඒක රිදෙනවා. ඒත් ඒ වේදනාව ඇතුලේ පුදුම ආතල් එකක් තිබුණා. මගේ ඇස් තද කරලා පියාගත්තා. මගේ හිතේ තිබුණ අවසාන බය දැන් නැති වෙලා ගිහින්. මට ඕන වුණේ මේ මොහොත විතරයි. නෙතුමි ගැන තිබුණ මතකේ මගේ හිතෙන් අයින් වෙලා ගියා. දැන් මෙතන හිටියේ ගැහණියෙකුයි පිරිමියෙකුයි විතරයි. සබහා ධර්මයේ නීතියට අනුව එකිනෙකාට ඇදිලා ගිය ආත්ම දෙක. කසන් මගේ නයිට් එකේ උරහිස් පටි දෙක පහළට ඇදලා දැම්මා. එයාගේ රස්නේ මගේ ඒක පුරාම දුවද්දි මම කෙඳිරි කෑවා. කසුන් මගේ කටින් පිට වුණේ එච්චරයි. එයා මාව තවත් තදින් තුරු කරගත්තා. අපි දෙන්න එකම ගිනි ගොඩක් වගේ ඇවිලුණා. එයා මට ඕන විදියටම මම බලාපොරොත්තු වුණාටත් වඩා හොඳට මාව සතුටු කරන්න පටන් ගත්තා. මේ තහනම් බැදීම ඇතුලේ තියෙන රසය සාමාන්‍ය දෙයකට වඩා 100 ගුණයක් වැඩි කියලා මට හිතුණා. පයක් සැකක් එක්ක මුසු වුණ ඒ ආශාව මගේ නහරයක් පාසා දිව්වා. අම්මා හරි සුන්දරයි. කසන් මගේ පපුවේ තිරුල්ලලා මිමිනුවා. එයා හරියට පොඩි ළමෙක් වගේ. ඒත් එයාගේ ක්‍රියාව පිරිමියෙක්ගේ. ඔයාට ඕන තරම් ඒ සුවඳ නිදින්න පුතා. අද රෑ එළි වෙනකම්ම. මම එයාගේ ඔළුව මගේ පපුවට තද කරගත්තා. එළියේ හුලඟට ගස් හැරෙන සද්දය ඇහුණා. ඒත් මේ කුස්සිය ඇතුලේ තිබුණේ අපි දෙන්නගේ ලෝකයක් විතරයි. හෙට උදේ වෙද්දි මොනවා වෙයිද? නෙතුමි ආවම අපි කොහොමද මූණ දෙන්නේ කියලා මම දන්නේ නෑ. ඒත් මේ වෙලාවේ මේ තහනම් රාත්‍රියේ මගේ ජීවිතේ ලොකුම සතුට, ලොකුම සැප කසන්ගෙන් ඉඳා. ඒක ආදරයක්ද රාගයක්ද කියලා මම දන්නේ නෑ. ඒත් ඒක මගේ හදවතට ඇඟට තදින්ම දැනුණා. හඳේදී හිමින් වෙනස් වුණා. ඒත් අපේ පැටින් තවත් තද වුණා මිසක් බුරුලුනේ නෑ. මේ රහස මේ පිටි 4 ඇතුලේ සදාකාලිකවම වැළඳලා තියෙයි. ඒත් අදර මම ජීවත් වුණා. මේ වගේ කතා කියවන්න කැමති අය අපේ subscribe කරගෙන යන්න. මේ කතාව ලස්සනයි නම් like එකක්, comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.